ඔයාගේ PC එකේ ගේමින් ලුක් එකක් ගන්න ගේමින් කේසින් එකක් වෙනවද? ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ JTEC Q33 ගේමින් කේසින් එක. full transparent වගේම සුපිරිම කූලින් සිස්ටම් එකක් හදාගන්න විදිහට මේ කේසින් එක හදලා දීලා තියෙනවා. full RGB fan දෙයක් ඔයාලට මේක front එකේ හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේක රුපියල් 12500කට just computer එකෙන් buy කරන්න පුළුවන්. ඉතින් තවත් බලන් ඉන්න මොකද? අද මෙන්න කොරෝනායගල just computers එකට buy කරන්න